ශ්‍රද්ධා සම්පන්න සද්ධර්මය අසනු කැමැති කාරුණික බෞද්ධ පින්වත්නි, ඊ타මත්ම වටිනා මනුස්ස ජීවිතයක් ලැබලා තියෙන කාලයක ඒ මනුස්ස ජීවිතයේ වටිනාකම තවදුරටත් අර්ථවත් වීම පිණිස පෙර සංසාරයේ කල්‍යාණ මිත්‍ර සේවනය සිදු කරපු නිසා අපිට උතුම් බුද්ධෝත්පාද කාලයක් තුල මනුස්සෝත්පත්තියක් ලබන්න වාසනාව ලැබුණා. පින්වත්නි, අපි කල්පනා කරගත යුතු වෙනවා බුද්ධෝත්පාද කාලයක බුදුරජාණන් වහන්සේ නමක් ලෝකේ පහළ වෙච්ච කාලයක මනුස්සයෙක් වෙලා ඉපදුනා වූ අපිට වටිනාම දේ වෙන්නේ, වටිනාම ලාභය වෙන්නේ, වටිනාම ශ්‍රේෂ්ඨත්වයේ බවට පත් වෙන්න පුළුවන්කම ලැබෙන්නේ මෙන්න මේ චතුරාර්ය සත්‍ය ධර්මයන් අවබෝධ කරගන්න පුළුවන් වුණොත්. එහෙම අපිට චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමට අපොහොසත් වුණොත් ඔබ බුද්ධෝත්පාදි කාලයක ඉපදුනා වුණත් ඔබට බුදුරජාණන් වහන්සේ කෙබඳුද කියන එකවත් අනුමාන වශයෙන්වත් හිතා ගන්නට හැකියාවක් ලැබෙන්නේ නෑ. ඒක හොඳට මතක තියාගන්න. සම්මත ලෝකයේදී නම් අපි කියනවා බුදුරජාණන් වහන්සේ නමක් ලොව පහළ වෙච්ච කාලයක ඉපදුණු නිසා බුද්ධෝත්පාද කාලයක්ම තමයි මෙය. ඒක තුල ඉපදිච්ච අපි වාසනාවන්තයි කියලා. හැබැයි අපි පරමාර්ථ වශයෙන් කල්පනා කරලා බැලුවොත් බුදුරජාණන් වහන්සේ නමක් ඉපදිච්ච එකේ ප්‍රයෝජනය තියෙන්නේ ඒ බුදුරජාණන් වහන්සේ අපිට දැක ගන්න පුළුවන්කම ලැබුණොත්, බුදුරජාණන් වහන්සේ දැක්කේ නැති කෙනෙකුට බුදුරජාණන් වහන්සේ ගැන මනා ලෙස දන්නේ නැති කෙනෙකුට ඒ බුදුරජාණන් වහන්සේලාගේ ගුණස්කන්ධයන්, ඒ බුදුරජාණන් වහන්සේලාගේ ගුණයන් ගැන ප්‍රමාණයන් ගැන හිතන්න හැකියාවක් නැහැ. අපි එහෙම හිතන්න පුළුවන්කම තියෙන්නේ ඔබ අපි කවුරුත් කතා කරනවා කොහොමද පොත්පත් වලින් බලලා ලබාගත් දැනුමින් දේශකයාණන් වහන්සේලාගෙන් ධර්මය ඇසීම තුළින් ලබාගත් ශ්‍රුතමය ඥානය තුළින් අපි දහම් න්‍යායන් යම් යම් දේවල් අසා දැනගෙන නිසා අපිත් කියනවා බුදුරජාණන් වහන්සේ නම් අරහන් වනසේක, සම්මා සම්බුද්ධ වනසේක, විද්‍යාචරණ සම්පන්න වනසේක, සුගත වනසේක කියලා අපි මේ බුදු ගුණ ටික විස්තර කරනවා. හැබැයි පින්වත්නි, එහෙම අපිට කියවන්න නම් පුළුවන්. ඔබ සැබවින් බුදුරජාණන් වහන්සේ දැක්කේ නැති වුණොත් අපි නොදැක්ක දෙයක ලක්ෂණ කියන්න පුළුවන්ද? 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 නොදැක්ක දෙයක ලක්ෂණ කියන්න බොහොම අමාරුයි. කියන්න පුළුවන් කාගෙන් හරි අසා දැනගත්ත දෙයක්. හැබැයි ඒක හරියන්නත් පුළුවන්, වරදින්නත් පුළුවන්. අර අන්ධයෝ කණ්ඩායමක් අර අලියෙක් චෙක් කරා කියලා කතාව අහලා තියෙනවනේ. ආන්න ඒ වගේ වෙන්න පුළුවන්. එතකොට පින්වත්නි, අපිට බුදුරජාණන් වහන්සේ ගැන ගුණ සැබවින්ම දැනගන්න නම්, දැකගන්න නම් අපිට තියෙනව දෙයක් කුමක්ද? ඔබ අහලා තියෙනව නේද? ගෞතම බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ පැවිදි වුණා එක්තරා භික්ෂුවක් උන්වහන්සේ දකින්නම කැමැත්ත නිසා. දකින්න කැමැත්ත නිසාම රූපේ බල බලා ඉන්නම කියලා හිතාගෙන පැවිදි වෙච්ච කෙනෙක් ගැන අහලා තියෙනවනේ. කවුද ඒ? වක්කලී ස්වාමීන් වහන්සේ. වක්කලී ස්වාමීන් වහන්සේ කාලයක් ඔහොම බලන් ඉඳලා හිටියට පස්සේ බුදුරජාණන් වහන්සේ මොකද්ද කිව්වේ? වක්කලිය මේ කුණු සංසාරේ දිහා බලාගෙන හිටියට කුමක්ද කියන්න? ප්‍රයෝජනයක් ලැබෙන්නේ නෑ නෑ නෑ. ලැබෙන්නේ නෑ. කුමක්ද කිව්වේ? වක්කලිය ධර්මය දකින්න. යෝ ධම්මං පස්සති සෝ මං පස්සති. වක්කලිය හැමදාම ඔයා ළඟ මම ඉන්නවා. හැමදාම මම ඉන්නවා කියනකොට වක්කලිය හාමුදුරුවන්ට හරි සතුටුයි. මම ඉන්නවා කුමක්ද කරන්න කිව්වේ? කරන්න කිව්වේ කුමක්ද? ධර්මය දකින්න. අන්න වක්කලිය හාමුදුරුවන්ට කිව්වා වක්කලිය ධර්මය දකින්න, ධර්මය දැක්කොත් එතන මම ඉන්නවා කිව්වා. ධර්මය දැක්කොත් එතන මම ඉන්නවා කිව්වා. එතකොට එහෙමනම් අන්න බුදුරජාණන් වහන්සේ නම බොරු දේශනා කරන්නේ නෑනේ. එහෙනම් බුදුරජාණන් වහන්සේම කියනවා තම ශ්‍රාවකයට දේශනා කරනවා කුමක්ද? එහෙනම් ධර්මය දැක්කොත් තථාගතයන් වහන්සේ දැක්ක හා සමානයි කියලා. එහෙමනම් පින්වත්නි අන්න එහෙනම් දැන් අද අපිට ජීවමාන කායික රූපයක් තුළින් තථාගතයන් වහන්සේ දකින්න අපිට නැහැනේ. නමුත් උන්වහන්සේ අපිට දේශනා කරලා තියෙනවා යමෙක් ධර්මය දැක්කොත් බුදුන් දැක්ක හා සමානයි. එහෙමනම් පින්වත්නි දැන් අපිට තියෙන්නේ කුමක්ද? බුදුරජාණන් වහන්සේ කවුද කියලා දැන දැක ගන්න පුළුවන්කමක් ලැබෙන්න නම් අපිට වෙන බාහිර පූර්ව ප්‍රතිපදාවන් කොපමණ කළ කර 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 ගියත් උන්වහන්සේ නම් දකින්න හම්බෙනවද නැද්ද? හම්බෙන්නේ නෑ. උන්වහන්සේ දේශනා කරන්නේම කුමක්ද? ප්‍රතිපත්තිමය වශයෙන් ධර්මය තුල හැසිරෙන්න. ධර්මය තුල හැසිරුණොත් ධර්මය දැක්කොත් ආන්න බුදුරජාණන් වහන්සේ දැක්ක වගේ. අපිට වෙන කිසිදු දෙයකින් දැක ගන්න බෑ. එහෙමනම් පින්වත්නි බුදුරජාණන් වහන්සේ දැකගත්ත කියන්නේ අන්න එතකොට අපිට උන්වහන්සේගේ ගුණ ගැන දැනගන්න පුළුවන්. මෙහෙම වෙන්නේ නැත කියලා අනුමාන ඥාන හරිවත් හිතා ගන්න පුළුවන්. දැන් පින්වත්නි ලොවෙන් එතර වෙච්ච මේ තුන් ලෝකයෙන්ම එතර වෙච්ච උත්තමයන් වහන්සේගේ චිත්ත සංතානයක ස්වභාවයක් ලෝකය තුල නතර වෙලා ලෝකය තුල රැඳිලා රාග ද්වේෂ මෝහ වලටම යට වෙවි තෙත් වෙමීම ඉන්න පුජ්‍යලේ මේ පෙනෙන ඇස් දෙකෙන් කොහොම බලන්නද? ලොවෙන් එතර වුණු ලෝකවිදූ වූ ලොවෙන් එතරයි කියන්නේ ආයතන වලින් එතර වෙච්ච ආයතන වලින් එතර වෙච්ච උත්තමයෙක්ගේ ස්වභාවය ආයතන තුල රැඳිලා ඉන්න කෙනෙකුට හිතාගන්න පුළුවන්ද බැරිද? පුළුවන්ද? බෑ පින්වත්නි, කොහොමවත් බෑ. ආයතනයෙන් එතර වෙච්ච එතර වුණා කියන්නේ ලොවෙන් මිදුණා. රාග ද්වේෂ මෝහයෙන් එතර වුණා. එහෙනම් ලෝකයෙන් එතර වුණු උත්තමයෙක්ගේ ස්වභාවය ලෝකය තුලම සැරිසරමින් ඉන්න කෙනෙකුට දකින්න කියන්න හිතන්න පුළුවන් වෙන්නේ කොහොමද? මේ පෙනෙන ඇස් දෙකෙන් තමයි. ඒකෙන් ලොවෙන් එතර පුද්ගලයෝ ගැන ඒව පේන්නේ නෑ. ඒක පේන්නේ නුවණට. ඒක දැනෙන්නේ ප්‍රඥාවට. ඒ නිසා අන්න කල්පනා කරගන්න ඔබට පුළුවන්කම ලැබුණොත් මෙන්න මේ ජීවිතය හරිම වාසනාවන්තයි. බුදුරජාණන් වහන්සේ නමක් ලෝකයේ පහළ වුණා. ලෝකයේ වෙනස් නොවී පවතින ධර්මතාවයක් තියෙනවා. ඒ ධර්මතාවය පරම සත්‍යයක්මයි. ඒ පරම සත්‍ය ලොවට විවර කරලා දුන්නේ, පහදලා දුන්නේ ඒ බුදුරජාණන් වහන්සේමයි. ඒ නිසා ඒ පහදලා දුන්නු ඒ පරම සත්‍ය, ආර්ය සත්‍ය අපේ සිත් සතන් තුලත් ගොඩනගා ගන්න පුළුවන්කම ලැබුණොත්, ඒ තැනට එන්න පුළුවන්කම ලැබුණොත් අන්න පින්වත්නි අපිට හිතා ගන්න පුළුවන් වෙනවා ධර්මය දැක්ක කියලා. ධර්මය දැක්ක කියලා. එතකොට මේ ධර්මය දැක්ක කියලා කියනකොට දැන් අපිට බුද්ධ ප්‍රතිමාවක් දකින්න පුළුවන් මේ ඇස් දෙකෙන්. පේන මාංශ ඇස් දෙක තියෙනවනේ, ඔය දෙකෙන් බුද්ධ ප්‍රතිමාවක් දකින්න පුළුවන්. නමුත් මේ පේන මාංශ ඇස් දෙකෙන් බුදුරජාණන් වහන්සේ නමක් දකින්න කියන්නේ ධර්මය දකින්න, මාංශ ඇස් දෙකෙන් ධර්මය දකින්න බෑ. ධර්මය දකින්න වෙන්නේ කොහෙන්ද එහෙනම්? නුවණින්මයි. ධර්මය දකින්න වෙන්නේ ප්‍රඥාවෙන්මයි. එතකොට එහෙමනම් ඒ චතුරාර්ය සත්‍ය ධර්මය තමයි බුදුරජාණන් වහන්සේ නමක් අපිට හෙළිපෙහෙළි කරලා දෙන්නේ. ඒ ආර්ය සත්‍ය ධර්මය අපි අහලා තියෙනවා. කුමක්ද? ඒ ධර්මය සන්දිට්ඨික ධර්මයක්. අකාලික ධර්මයක්. ඒහිපස්සික ධර්මයක්. ඕපනයික ධර්මයක්. නුවණ තියෙන හැටියට තමයි තේරුම් ගන්නට පුළුවන්කම තියෙන්නේ. අන්න බලන්නකෝ, එහෙනම් ඒ ධර්මය මුල මැද අග මනා ලෙස පිරිසුදුයි. එතකොට ඒ ධර්මය සන්දිට්ඨිකයි කියන්නේ කුමක්ද? මේ ජීවිතේම මේ මොහොතේම අවබෝධ කරගන්න පුළුවන්. මේ ජීවිතේම අවබෝධ කරගන්න පුළුවන්. එතකොට කාලයකට අයිතිද? කාලයකට අයිති නෑ. අකාලික දහමක්. කාලයකට අයිති නැති අකාලික ධර්මයක්. හැබැයි මේ ධර්මය ඇවිත් බලන්න වෙන්නේ කොහොමද? එහිපස්සිකෝ කියනවනේ. අපිට එහිපස්සිකෝ කියනකොට හිතෙනවා ඇවිත් බලන්න. ඇවිත් බලන්න කියනකොට අපිට හිතෙනවා මේ පෙරහැරක් බලන්න එන වගේ මොකක් හරි එකක් ඇවිල්ලා බලලා යන වගේ එකක්ද කියලා. ඇවිත් බලලා යන්න. එතකොට එහෙම බලන එකක්ද ධර්මය කියන්නේ? එහෙම බලන එකක් නෙමෙයි. එහෙනම් ඇවිත් බලන්න කියන්නේ කුමක්ද? මුලමැද අග මනා ලෙස පිරිසිදු මේ ජීවිතේම අවබෝධ කරන්න පුළුවන් ධර්මය, කාලයකට අයිති නැති ඒ ධර්මය ඇවිත් බලන්නලු. ඒ බලන්න කියන්නේ කොහොමද? අනුන් තුලිනුත් ද නැද්ද? අනුන් තුලින්ද තමන් තුලින්ද? තමන් තුලින්මයි බලන්න කියන්නේ. එහෙනම් දැන් අපිට කොහේවත් ගිහින් බලන්න පුළුවන්ද? නෑ, කොහේවත් ගිහින් බලන්න ඕනේ නෑ. තමන් තුලින්ම බලන්න පුළුවන්. හැබැයි ඇවිත් බලන්න කියනවා තමන් තුලින්. දැන් ඇවිත් බලන්නේ තමන් තුලින් කොහොමද?. ඔන්න බලන්නකෝ. පින්වත්නි, තමන් තුළින් ඇවිත් බලන්න කියලා කියන්නේ තමා තුළින්ම බලන්න කියනවා. ඒ බලන්න කියන්නේ පින්වත්නි මේ ධර්මය දකින, අහන, දැනෙන, දැනගන්න හැමතැනම තියෙන්නේ ධර්මය. අපි කොතන ගියත් තියෙන්නේ ධර්මය. හැමතැනකම තියෙන්නේ ධර්මය. පුදුම වැඩේනේ. මුණ ගැහුනේ නැත්තේ තාම ධර්මය. ඔන්න බලන්න. හැම තැනකම අහන, දකින, දැනෙන, දැනගන්න හැම අරමුණකම තියෙන්නේ ධර්මයයි. ඔබ ඉස්සරහට ගියත් මුණ ගැහෙන්නේ ධර්මය. පස්සට ආවත් ගැටෙනවා ධර්මය. ඇලේ දොලේ ගඟේ පැන්නත් ධර්මය. නමුත් තවම අපිට අවබෝධ නොවුණ ධර්මය. ඇයිද ඒ අවබෝධ නොවුනේ? අවබෝධ නොවුනේ පින්වත්නි, ඇවිත් බලන්න නම් තියෙන්න ඕන කුමක්ද? මොකද්ද තියෙන්න ඕන? සිහිය තියෙන්න එපැයි. ඔන්න සිහිය තියෙන්න ඕන. සිහිය තියෙනව නම්, නුවණ තියෙනව නම්, වීරිය තියෙනව නම් කාලයකට අයිති නැති මේ දැන් මේ මොහොතේම අවබෝධ කළ හැකි තමා තුළින්ම බැලිය යුතු ධර්මය බලන්න පුළුවන්. තියෙන්න ඕන කුමක්ද? සිහිය. ඔබට සිහිය තිබුණොත් ධර්මයමයි මුණ ගැහෙන්නේ. සිහිය තියෙනව නම් ධර්මයමයි මුණ ගැහෙන්නේ. එහෙමනම් පින්වත්නි, අන්න දැන් කල්පනා කරන්න, එහෙනම් මේ සන්දිට්ඨික වූ, අකාලික වූ, ඒහිපස්සික වූ, ඕපනයික වූ ධර්මය මේක ඔබට නුවණ තිබිලා, සිහිය තිබිලා, වීරියෙන් දැක ගන්න පුළුවන් වුණොත් එදාට ඔබ බුදුන් දැක්ක හා සමානයි. එතකොට ඔබ කවදාකවත් බුදුරජාණන් වහන්සේට අබුද්ධ කියන වචනේ කියන්නේ නෑ. ධර්මයට අධර්මය කියන වචනේ කියන්නේ නෑ. සංඝයාට අසංඝයා කියන වචනේ කියන්නේ නෑ. ඇයි හේතුව? අපිට තේරෙනවා එහෙනම් අවබෝධයක් වෙනවා කුමක්ද? එහෙනම් මේ මෙතනම සැනසීමක් ලබන්න පුළුවන්. මෙතෙන්දිම සසර දුක් නිවෙන ධර්මයක් අපිට මේ ධර්මය අවබෝධ කරලා දුන්නේ ශාස්තෘන් වහන්සේ. උන්වහන්සේට අපේ නමස්කාරය කියන සිතුවිල්ල පහළ වෙනවා. එහෙනම් දැන් අපි මේ ජීවිතේ මෙතෙන්දිම සැනසීමක් ලබන්නේ ධර්මය නිසා. එහෙනම් ඒ ධර්මයට අපේ නමස්කාරයක් වෙනවා. මේ ධර්මය ලොවට විවර කරමින් පවත්වගෙන යනවා ඒ ශාස්තෘන් වහන්සේගේ ගෝල පිරිස. මහා සංඝරත්නයටත් අපේ නමස්කාරයක් වෙනවා. අන්න බලන්නකෝ. ඕක තමයි කියන්නේ කුමක්ද? ශ්‍රද්ධාව. ශ්‍රද්ධාව. ඔය ශ්‍රද්ධාව කාටවත් වෙනස් කරන්න බෑ. මුල් ඇදගත් එක. දැඩිව පවතින එක. මාරයෙකුටවත් දෙවියෙකුටවත් බ්‍රහ්මයෙකුටවත් කිසි කෙනෙකුට වෙනස් කළ නොහැකි ශ්‍රද්ධාවක්. ඇයි ඒ ශ්‍රද්ධාව මූදුනේ? ධර්මය දැක්ක නිසා. ඒ කියන්නේ බුදුන් දැක්ක නිසා. එහෙම නැතුව අපිට හටගන්නා වූ වෙනත් ක්‍රමවලින් ගොඩනගා ගන්න යන්නා වූ වෙනත් ඔය ශ්‍රද්ධාව වගේ තියෙනනේ අමූලිකා ශ්‍රද්ධාව, ඔය පොඩි පොඩි ශ්‍රද්ධා, ඒව ශ්‍රද්ධාව නෙවෙයි, අර නිකන් කැමැත්ත වගේ ඇති වෙලා යන ඒවා තියෙනවනේ. ඒවා අද කැමති හෙට අකමැති. එහෙම ගහගෙන යන ඒවා. අන්න මුල් ඇද ගත්තා වූ ශ්‍රද්ධාවක් ඇති වෙන්න නම් බුදුරජාණන් වහන්සේ දැකිය යුතුයි. එහෙමනම් පින්වත්නි, දැන් අපිට ගැටලුවක් තියෙනවා බුදුන් දකින්න කුමක් කළ යුතුද කියන එක. බුදුන් දකින්න නම් කළ යුතු වෙන්නේ ධර්මය දකින්න. ධර්මය දකින්න නම් කළ යුතු වෙන්නේ සිහිය තියෙන්න ඕන. සිහිය තියාගෙන කුමක් දිහාද දැන් අපි ඒහි පස්සිකව ඇවිත් බලන්නේ? පින්වත්නි, බලන්න මේ ලෝකයේ තියෙනවා ආර්ය සත්‍ය හතරක්. කිසි කෙනෙකුට වෙනස් කරන්න බැරි. කිසි කෙනෙකුට වෙනස් කරන්න බැරි ලොවේ පවතින පරම සත්‍ය හතරක් තියෙනවා. ඒක තමයි මොකද්ද? චතුරාර්ය සත්‍ය. චතුරාර්ය සත්‍ය. එතකොට පින්වත්නි, ඔබට චතුරාර්ය සත්‍ය ධර්මය පිළිබඳව දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය, නිරෝධ සත්‍ය, මාර්ග සත්‍ය. මෙන්න මේ ආර්ය සත්‍ය හතර පිළිබඳව ඔබට යම් දැනීමක් ලබා ගන්නට පුළුවන් වුණොත් ඔබ ශාසනයේ පිහිටක් ලැබුව වෙනවා. ශාසනය තුල පිහිටක් ලැබුව වෙනවා. පින්නනි, මේ ආර්ය සත්‍ය දැන් දුක්ඛ සත්‍ය කියනකොට ඔබ මේ දුක පිරිසිඳ දකින්න ඕන. දුක පිරිසිඳ දකිනකොටම ඒ දකින මොහොතෙම දුක දකිනකොටම දුකට තියෙන තණ්හාව දුරු වෙනවා. ඒ කියන්නේ සමුදය. දැන් දුක පිරිසිඳ දකිනකොට සමුදය මොකද? දුක ඇති වෙන එක නැති වෙනවා. සමුදය ප්‍රහාණය වෙනවා. නිරෝධය සාත් වෙනවා. මාර්ගය වැඩෙනවා. දැන් ඕක හිතන්නකො මෙහෙම දෙයක්. ඔබ හිතන්න ඔබට ඇසට රූපයක් ගැටුණ කියලා. ඇසට රූපයක් ගැටුණ කියලා කියනකොටම ඇසයි රූපයයි චක්ඛු විඥානයයි. මේ තුන් දෙනාගේ එකතුව නිසා දැන් කුමක්ද වෙන්නේ? අපිට දෙයක් පේනවා. ඇසයි රූපයයි චක්ඛු විඥානයයි ගැටුණු නිසා, නැත්නම් ස්පර්ශ වුණු නිසා දැන් අපිට යමක් පෙනෙනවා. එතකොට පින්වත්නි, දැන් මේ පෙනුනේ ඇසයි රූපයයි චක්ඛු විඥානයයි කියන මේ හේතු තුන ගැටුණු නිසා. ඒ හේතු තුන ගැටුණු නිසා දෙයක් පෙනුණා. ගැටුණු නිසා පෙනුණා. ගැටුණු ගමන්ම ගැටීම මොකද වෙන්නේ? ඉවරයි. දැන් කෝප්පයක් බිමට දැම්මොත්, දැන් මේ තියෙන කෝප්ප මම බිමට දානවා. බිඳිලා යනවා සලාං ගාලා. කෝප්පයයි පොළොවයි ස්පර්ශ වුණු තැනදිම ස්පර්ශ වුණ මොහොතම කෝප්පෙ බිඳුණා. බිඳුණ කියන එක අපි දැකපු දෙයනේ. එතකොට අපිට ඇහෙනවා බිඳෙනකොටම ශබ්දය. එතකොට ඒ ශබ්දය දැන් ආයිත් අහන්න පුළුවන්ද? දැන් තව ඩිංගින් ඒ ශබ්දෙම අහන්න පුළුවන්ද? බෑ. ඒ ශබ්දය ආවේ අර කෝප්පය මේ බිමට වැටීම හේතුව නිසාමයි, ගැටුණු නිසාමයි ශබ්දය ආවේ. ගැටුණු නිසාමයි, ගැටීමමයි ශබ්දය වුණේ. එතකොට එහෙනම් නැවත ඒ ශබ්දය අහන්න බෑ. එතනින් ඒක ඉවරයි. එහෙනම් ඇසයි රූපයයි චක්ඛු විඥානයයි කියන හේතු තුන ගැටිලා රූපයක් පෙනුණා. එතකොට ඒ පෙනුණ රූපයක්, පෙනුණ රූපයට දැන් අපි කල්පනා කරනවා කුමක්ද? ඒ රූපය ලස්සනයි.. ඒ රූපය හොඳයි. දැන් එහෙම හිතෙනව නේද? එහෙම හිතෙනවා. එතෙන්දී ඒ රූපය ලස්සනයි හෝ හොඳයි හෝ කියලා හිතන මොහොත එනකොට ඒ රූපෙට දැන් මොකක් වෙලාද? රූපය නැති වෙලා. ඇයි නැති වෙලා කියන්නේ? දැන් හොඳට මතක තියාගන්න. ඇසයි රූපයයි චක්ඛු විඥානයයි කියන මේ හේතු තුන ගැටුණු කල්හිමයි පෙනුනේ. ගැටුණු කල්හිමයි පෙනුනේ. ඉතින් ගැටීම නිරුද්ධ වෙනකොටම පෙනීම රූපය පේන්නේ නෑ. එතකොටම පේන්නේ නෑ. එතකොට එහෙනම් ඇස හේතුවක්, රූපය හේතුවක්, චක්ඛු විඥානය හේතුවක්. මේ හේතු තුන ඇති කල්හි පෙනුණා. පෙනුණු දේ ඵලය. අර හේතු තුන ගැටුණු කල්හි මෙන්න ඵලය පෙනුණා. දැන් අපිට සිහිය නැති නිසා, අන්න දැන් බලන්න මං කියපුවට දැන් ගලප ගන්න, සිහිය නැති නිසා, දැන් සිහිය නැති නිසා දැන් හිතනවා මේ පෙනුණු දේ අර රූපයමයි කියලා සිහි කරනවා. අර හේතු තුනෙන් දෙකක් අයින් කරලා එක හේතුවක් දැන් ඵලයට ආදනවා. පෙනුනේ ඒකමයි. ඒකමයි පෙනුනේ කියලා හිතාගෙන දැන් කුමක්ද කරන්න ඔබ? අභිනන්දති අභිවදති අජ්ජෝසාය තිට්ඨති. සතුටින් පිළිගන්නවා, ගුණ කියනවා, හිත බැස ගන්නවා. අනේ එයා ලස්සනයි, එයා හොඳයි කියලා දැන් ඔන්න ඒ කටයුතු වල යෙදিলা හිත බැස ගන්නවා. දැන් ඔබ අයිනකට ගිහිලා වාඩි වෙලා දැන් ඉන්නවා. අයිනකට ගිහින් වාඩි වෙලා ඉන්නකොට දැන් ඔබට මොකද්ද වෙන්නේ? දැන් මොකද්ද වෙන්නේ? අර හිත බැසගත්ත ගුණ කියපු දේ නැවත නැවත ආවර්ජනය වෙන්නේ නැද්ද? නැවත නැවත විතර්ක වෙන්නේ නැද්ද? නැද්ද? සිහි වෙනව නේද? සිහි වෙනවා. එතකොට ඒ සිහි වෙන්නේ නැවත නැවත සිහිය එන්නේ ඒ දේම කල්පනා වෙන්නේ ඔබට ඒහි පස්සිකෝ ඇවිත් බලන්න කියන නුවණ නැති නිසා, සිහිය නැති නිසා. දැන් ඔබට සිහිය තිබුණා නම් ඔබ කල්පනා කරන්නේ අර හේතු තුන ගැටුණු නිසායි පෙනුනේ. දැන් ඒක ඵලය, හේතු තුන හේතුමයි, මේක ඵලය. හේතු නිරුද්ධ වෙනකොටම ඵලය නිරුද්ධයි. හේතු නිරුද්ධ වෙනකොට ඵලය නිරුද්ධයි. ඕක තේරුම් නැත්තම් මෙහෙම හිතන්නකෝ. දැන් ඇසයි රූපයයි චක්ඛු විඥානයයි කියන්නා වූ මේ හේතු තුන ගැටීම නිසා ඇත්තටම දැන් මේ කෝප්පේ පේනවද ඔබට? පේනවද? පේනවා. දැන් ඕක පේනවනේ. දැන් මට කියන්න මෙහෙම, මේක පෙනුනේ කොහේටද ඔබට? පෙනුනේ මොකටද? ඇසට. දැන් එතකොට මේක පේනකොටම ඔබට සිහියට ආවේ නැද්ද මේක කෝප්පයක්, මේක ස්වාමීන් වහන්සේට පැන් ටික තියපු එක කියලා? ඔය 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 උත්තර ටිකත් එක්කම හිතුන්නේ නැද්ද? සිහියට එන්නේ නැද්ද? මතක් වෙන්නේ නැද්ද ඒවා? මතක් වෙනවා. එතකොට දැන් එහෙනම් මෙන්න මේකවත් කල්පනා කරන්නකෝ. අනුමාන ඥානයක් ලබා ගන්න. දැන් ඔබට ඇසයි රූපයයි චක්ඛු විඥානයයි ගැටුණු නිසා පෙනුණා. පෙනුණ නේද? පෙනුණු ගමම්ම පෙනෙන කොටම වගේ අපිට ඔය වචනෙන් කියන්න වෙලාව නෑ. පෙනෙන කොටම හිතනව නේද? මේ මොකද්ද කෝප්පේද මොකද්ද කියලා හිතෙන්නේ නැද්ද? කතා කරන්න හිතෙන්නේ නැද්ද? හිතෙනවා. දැන් හිතන්නේ ඇහෙන්ද? හිතන්නේ කොහෙන්ද? හිතන්නේ හිතෙන්. පෙනුනේ ඇසෙන්. එහෙනම් පෙනුණ ඇසෙන් හිතුවා හිතෙන්. එහෙනම් දැන් කල්පනා කරන්නකෝ, එහෙනම් එක අවස්ථාවකට උපදින්න පුළුවන් වෙන්නේ එකම එක ආයතනයයි. ඇයි එක හිතයි නේ තියෙන්නේ? එක ආයතනයයි. එතකොට එහෙනම් දැන් බලන්නකෝ, ඇහැට පෙනුණා. දැන් ඔබට පෙනිලා පැය ගණන් ගියාද මේක කෝපේ කියලා හිතන්න? ගියද? නෑ. එහෙනම් දැන් කල්පනා කරමු, පෙනුනේ ඇහැට, හිතුවේ හිතෙන්. දෙයියනේ එහෙනම් පෙනෙන කොට ඒ නිමේෂයේම ඉපදුණු ඇහැ මැරිලා නැද්ද? ඉපදුණු ඇහැ නිරුද්ධ වෙලා නැද්ද? නිරුද්ධ වෙලා තමයි හිත ඉපදිලා තියෙන්නේ. චක්ඛායතනය නිරුද්ධ වෙලා තමයි මන ආයතනය ඉපදුනේ. තේරුණේ නැද්ද? එතකොට බලන්න මොන තරම් වේගෙන් එහෙනම් ඒ දැන් අපි හිතනව කියන තැනට එනකොටම දැකපු ඵලය නිරුද්ධයි, හේතුත් නිරුද්ධයි. අන්න බලන්නකො. එහෙමනම් දැන් ඔබට පුළුවන්කමක් තිබුණා නම් මෙන්න මේ විදිහට මේ ආයතනය උපදිනකොට ඇසයි රූපයයි චක්ඛු විඥානයයි ගැටීම නිසා යමක් පෙනුණා. හේතු ගැටීම නිසා තමයි ඒ පෙනුනේ. හේතු නිරුද්ධ වෙනකොට ඒ පෙනුණු දේ කුමක්ද වෙන්නේ? නිරුද්ධයි. දැන් එතකොට මං අර ඉස්සෙල්ලා කිව්වා වගේ දැන් දැකපු දේ අරඹයා සිහිය නැති කෙනා, නුවණ නැති කෙනා දැන් දැක්ක දේ ඉවරයි කියලා හිතන්නේ, හිතනවද නැද්ද? හිතන්නේ නෑ. හිතන්නේ නැතුව දැන් ගෙදර ගිහිල්ලත් කල්පනා කරනවා මෙහෙදි දැකපු එක දැන් ගෙදර ගිහිල්ලත් මෙනෙහි කරන්නේ නැද්ද? මෙනෙහි කරනවා. දැන් එතකොට ඒ මෙනෙහි කරන්නේ කුමක්ද? දැන් ඔබට මේ කෝප්පය දැකලා ඒකම නම් ගෙදර ගිහින් මෙනෙහි කරන්නේ. දැන් ඔබ ගෙදරදිත් කෝප්පය දැකලාද දැන් මෙනෙහි කරන්නේ? කතා කරන්න. කෝප්පය දැකලාද? නෑ. ඒ වුණාට ඒ මෙනෙහි වීම වෙනවනේ. නේද? වෙනව නේද? වෙනවා. එතකොට නම් කුමක්ද මෙනෙහි වෙන්නේ? දැන් අතීතේ මතකයිනේ. ඕගොල්ලෝ විවාහ වෙන්න ඉද්දි සහකාරයෝ හොයාගන්න ගිහිල්ලා ඔය දැකලා කරපු සෙල්ලම් ටික දන්නවනේ. කොච්චර සෝසුසුම් හෙල හෙලා ඉන්න ඇද්ද ගෙවල් වල ගිහිල්ලා. දෙයියනේ කල්පනා කරනකොට ඒ මනුස්සයයි ගෙදර. අපි අපේ ගෙදර. අපේ ගෙදර ඉඳගෙන දැන් මොකද කරන්නේ? සුසුම් හෙලනවා. දැන් මේ මනුස්සයා දැකලාද මේ සුසුම් හෙලන්නේ? ඇත්තටම දුකක් නැද්ද? කන්නවත් පුළුවන්ද? බඩපපුව දන්නේ නැද්ද? අඬන්නේ නැද්ද? අඬනවා. ඔය ටික සේරම කර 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 ඉන්නව එල්ලි වෙන්නේ කවද්ද කියලා ආපහු යන්න උදේට බලන්න. එතකොට දැන් ඔබට දුකක් ආවා. එහෙනම් දැන් ඔන්න ඔබට නුවණ තියෙනවා නම් කල්පනා කරන්න. ඒ දුක ආවේ කුමකින්ද පින්වත්නි? ඇසයි රූපයයි චක්ඛු විඥානයයි කියන මේ හේතු ගැටෙනකොටම වේදනා සංඥා සංඛාර විඥාන කියන එහෙනම් මේ සම්පූර්ණ මේ පංච උපාදානස්කන්ධය හටගත්තා. දැන් එහෙනම් රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන මේන්න මේ පංච උපාදානස්කන්ධය හේතු කොටගෙනයි අපිට රූපේ පෙනුනේ. දැන් එතනම නිරුද්ධයි. නිරුද්ධයි කියලා දකින්න තරම් සිහිය තිබුණේ නෑ. එහෙම සිහිය තිබුණ නැති නිසා දැන් අරක අපි අන්න තණ්හාවෙන් තෙත් කරලා පැල කරගන්නවා. එහෙම කරගෙන පැල කරනකොට දැන් ගෙදර ගිහින් පැල වෙන එකේදී මුල් ඇදෙනව නෙවෙයි. දැන් මුල් ඇදෙනවා, හදවත හරහා මුල් යනවා කඩාගෙන. යනකොට මොකද වෙන්නේ? දුකේ ඉන්න බෑ අඬනවා, කන්නත් බෑ අඬනවා, ඇඟ ගැහෙනවා නේ. ඔය ටික කර කර ඉන්නවා. එතකොට දැන් ඔබට දුකක් ආව නේද දැකපු රූපේ නිසා? ආවද නැද්ද? ආවා. දැන් ඇත්තටම පින්වත්නි ඔබේ විඳින දුක රූපේ නිසා නෙමෙයි, පංච උපාදානස්කන්ධය නේද සිහි කරන්නේ. එහෙනම් දැන් ඔබ ගෙදර ගිහින් සිහි කරන්නේ අතීත සිදුවීමක් මනෝමය වශයෙන් නේද සිහි කරන්නේ? මනසින් නේද සිහි කරන්නේ? ආන්න ඔබම මනසින් හදාගෙන ඔබම මනසින් දුක් විඳිනවා. ඉතින් කාට කියන්නේ? දුක් විඳිනවා. එතකොට දුක් විඳින්නේ අන්න බලනකො අනිත් පැත්තට ආපස්සට නුවණ විමසන්නකො. දුක් විඳින්නේ අර රූපේ දැක්ක මොහොතේ ඉඳලා. දැන් දුකයි, ඒ දැකපු මොහොතේ ඉඳලම දුකයි. දැන් ඒක දුකයි. ඒ වුණාට ඔබට හිතෙන්නේ ඒක සැපයි. දෙයියනේ බලන්නකො වෙච්ච වැඩේ. ඒක සැපයි, දැන් හිතන්නේ ඒකම ඕන. දැන් මේ දැන් පළඟැටියා ගින්නට පනින්නවා සැපයි කියලා. පළඟැටිය ගින්නට පැන්නම් පිච්චෙන්නේ නැද්ද? කැමැත්තෙන් පැන්නත් අකමැත්තෙන් පැන්නත් පිච්චෙනවා. දැන් ඔබත් මේ ගින්නටමයි රාගක් ගින්නා, ද්වේෂක් ගින්නා, මෝහක් ගින්නා. මේ රාග ගින්නට පනිනවා. ද්වේෂ මෝහ ගින්නට පනිනවා. දැන් පිච්චි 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 ඒකම ඉල්ලනවා. එතකොට අන්න බලන්න පින්වත්නි, එහෙමනම් බුදුරජාණන් වහන්සේ දේශනා කරන කුමක්ද? මහණෙනි, මේ දුක කියන්නේ සංඛිත්තේන පංච උපාදානස්කන්ධා දුක්ඛා. මහණෙනි, මේ උපාදානස්කන්ධ පංචකය නිසා තමයි කියන්න දුක එන්නේ. දැන් ඔබ අර රූපේ දැක්ක මොහොතේ සිහිය තිබුණා නම් මේ පංච උපාදානස්කන්ධයක් හේතු කොටගෙන මේ රූපයක් පෙනුණා, ඒක එතනම නිරුද්ධයි කියන සිහිය තිබුණා නම්, ඇවිත් බැලුවා නම් තමන්ගේ හිතේමනේ දැන් මේක ගුණ කියන්නේ නේ. එතෙන්දි හිත බැසගන්නේ සතුටින් පිළිගන්නවා, ගුණ කියනවා, හිත බැසගන්නවා. දැන් ඕගොල්ලෝ තව කෙනෙක් දිහා දැකලා ගුණ කියන්න ඕනේ හිතට දැනෙන දේනේ ඒක. එතෙන්දි හිත බැස ගන්නවා. ඒ දේ දන්නේ කවුද? තමන්මයි. තමන්මයි. අන්න එහෙම වෙනකොට ඔබට ලැබුණේ කුමක්ද? සැපද දුකද? දුකමයි. අන්න ඔබට තිබුණා නම් නුවණ, ඔබට තිබුණා නම් සිහිය, අන්න දැකපු එකම දසුන තුල සිහිය තිබ්බනම් ඔබට කුමක් දෙන්නේ? එහෙනම් මේක උපාදාන කරන්නේ නෑ. තණ්හා කරගන්නේ නෑ. ඒ තණ්හා කරනකොටම තණ්හා පච්චයා උපාදාන, උපාදාන පච්චයා භවෝ, භව පච්චයා ජාති. එහෙනම් ඒ කියන්නේ එතනින් ඒ තැනට එනකොටම දැකලා තණ්හාවට එනකොටම නැවත සකස් වෙනවා කුමක්ද? කුමක්ද සකස් වෙන්නේ? ජාතිය සකස් වෙනවා. එතෙන්දි ජාති ජරා ව්‍යාධි මරණ කියන දුක් ටික සකස් වුණා. එතකොට පින්වත්නි, බුදුරජාණන් වහන්සේ නමක් ඔබට මුණ ගැහුණා නම්, ඒ කියන්නේ ධර්මය මුණ ගැහුණා නම්, ආන්න ඔබ ජාති දුකෙන් ජරා දුකෙන් ව්‍යාධි දුකෙන් මරණ දුකෙන් නිදහස් වෙනවා. කොහොමද නිදහස් වෙන්නේ? අන්න ඇසයි රූපයයි චක්ඛු විඥානයයි ගැටෙනකොටම අපි දන්නවා මේ හේතු ගැටුණු නිසා තමයි මේ ඵලය හටගත්තේ. ඒක හේතු නිරුද්ධ වෙනකොට මෙතන නිරුද්ධයි කියලා දකින ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයා ඒක සැපයි කියන අන්තයට යන්නෙත් නෑ, ඒක නරකයි කියන අන්තයට යන්නෙත් නෑ. එයා වර්තමානය තුලම දකිනවා මේ හේතු ගැටීම නිසා තමයි මේක හටගත්තේ. හේතු නිරුද්ධ වෙනකොට මේක නිරුද්ධ වෙනවා කියලා දකිනකොට මෙයාට ඇති වෙනවද වේදනාවක්? ඔය කියන්නා වූ කඩාගෙන වැටෙන තරම් අඬා අඬා ඉන්න තරම් එකක් ඇති වෙයිද? නෑ නේ. එහෙම දෙයක් ඇති වෙන්නේ නෑ. ඒ නිසා පින්වත්නි, දැන් ඔබට බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න ලොකු අමාරුවක් නෑ නේ. ලොකු අමාරුවක් නෑ. අයිනකින් වාඩි වෙන්න ඒ රාග ද්වේෂ මෝහ දුරු වෙන විදිහට ඔබ මේ ආයතන ඉපදීම දකින්න. හේතුඵල දහම් විදිහට දකින්න. මෙතන දකිනකොටම බලන්නකෝ, ඇසයි රූපයයි චක්ඛු විඥානයයි කියන හේතු ගැටීම නිසා මේ ඵලය දැක්කනම් ඒ මොහොතේම හේතු නිරුද්ධ වෙනවයි කියනකොටම දැකපු රූපය අනිත්‍යයි නේද? එතනම අනිත්‍යයි නේද? එහෙනම් අපිට සැපයි කියලා හිතුනට එතනම දුක නේද? එතනම අනාත්ම නේද? අන්න බලන්න, එහෙනම් එකම දර්ශනයක් තුළ ඔබට මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම ලක්ෂණ ලැබෙනවා. එහෙම ලැබෙනකොට පින්වත්නි පුදුම සැනසීමක් තියෙන්නේ. ඇයි අපි ඒ දැකපු දසුනට රාග හිතක් තියාගෙන කටයුතු කරනකොට පිච්චි පිච්චි ඉන්න වෙන්නේ. මේක ඇත්තටම මේ මනෝමය වශයෙන් හට දැන් ඔබ ගෙදර ගිහින් කල්පනා කරනකොට දවාලට වෙච්ච දෙයක්. මේ මනෝමයෙන් පංච උපාදානස්කන්ධයක් නේද දෙයියනේ මම මේ මට මේ සිහි වෙන්නේ කියන හිතවත් ආවොත් අරක පැනලා දුවනවා, අයින් වෙනවා. අයින් වෙනකොටම ඒ මොහොතේම ඔබට දැනෙන්නේ නැද්ද සැනසීමක්? අඬ අඬා ඉන්න කෙනාගේ ඇඬීම් ටික ටික වෙලාවකට හරිවත් පොඩි වෙලාවකට හරිවත් නතර වෙන්න පුළුවන්. ලොකු දිගු වෙලාවක නේ, පොඩි වෙලාවකට හරිවත්. පින්වත්නි එහෙනම් දැන් මතක තියාගන්න බුදුරජාණන් වහන්සේ නමක් ලෝකේ පහළ වෙලා තියෙන්නේ මිනිස්සු සසර දුකෙන් කියන්න මුදව ගන්න. එහෙනම් නැවත ඉපදීමෙන් වළක්ව ගන්න බුදුරජාණන් වහන්සේ නමක් ලෝකේ පහළ වෙලා තියෙන්නේ. එහෙමනම් ඒ ධර්මයේ සියුම් අර්ථ සහිතයි, ගාම්භීරයි. හැබැයි තේරුම් කරගන්න පුළුවන් වෙන්නේ කාටද? කාටද? ප්‍රඥාවන්තයින්ට. පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහි. අනේ ධර්මයේ ගුණ ටික දේශනා කළ අවසානයේදී අර පදෙත් ඇතුළත් කරනවා. නුවණ තියෙන කෙනාට විතරයි. නැති අයට තියෙනවා වෙන බහුභූත රටේ ඕන තරම් තියෙනවා. ඒ බහුභූත පස්සේ ගිහිල්ලා නැවත ඉපදීම ප්‍රාර්ථනා කර කර ඔබ දිව්‍ය ලෝක මනුස්ස ලෝක පතා ගන්න පුළුවන්. හැබැයි දිව්‍ය ලෝක මනුස්ස ලෝක යනවා කියනකොට ඒවේ උපදින්නේ නැද්ද? ජාති දුක නැද්ද? ජරා දුක නැද්ද? ව්‍යාධි දුක නැද්ද? මරණ දුක නැද්ද? තියෙනවා. අන්න බලන්න. ඒ බුදුරජාණන් වහන්සේ නමක් ලෝකේ පහළ වෙලා දේශනා කරන්නේ කුමක්ද? අසුරු සැනයක් වදින මොහොතක්වත් නැවත ඉපදීමක් වර්ණනා කරන්නේ නෑ කියලා. එහෙනම් ඉතින් ඔබ කල්පනා කරගන්න පින්වත්නි, ඔබට බුද්ධෝත්පාද කාලය කියන එකේදී බුදුරජාණන් වහන්සේම තමන්ගේ හදවත තුළ වඩා හිඳවා ගන්න පුළුවන් ධර්මය දැක්කොත්. ධර්මය දැක්කොත්. එහෙම ධර්මය නොදැක කරන අන් පූර්වභාගී ප්‍රතිපදාවන් ඒ ධර්ම මාර්ගයට එන්න උපකාර වෙන්න පුළුවන්. නමුත් ඔබට මේ ලැබිච්ච අවස්ථාව අහිමි වෙන්න පුළුවන්. දැන් ඉක්මන් කර කර වීරියවන්ත වෙලා සිහියෙන් නුවණින් කුමක්ද කරන්න ඕන? අයිනකට ගිහින් වාඩි වෙන්න, ලෝකේ හට ගැනීම බලන්න. ලෝකේ කියන ග්‍රහ තාරකා හිරු සඳු නෙමෙයි. ඇස නැමැති ලෝකේ හට ගැනීම බලන්න. ඒ ලෝකයේ තුල අපි රැඳුනොත් තමයි ලෝකේ ඉන්නේ. ලෝකේ ඉන්න ලැබුණොත් අෂ්ටලෝක ධර්මයට මුහුණ දෙන්න වෙනවා. ලොවෙන් එතර වෙන්න පුළුවන් විදිය තැනක් ලැබුණොත් ඉන් මිදෙන්න පුළුවන්. එහෙම වෙන්න පුළුවන්. ඒ නිසා කල්පනා කරගන්න මේ පින්වත් පිරිස අද මේ ධර්ම දේශනාවකට දායකත්වයේ දරලා තම තමන්ගේ සිත් සතන් තුළ බුදුරජාණන් වහන්සේගේ උන්වහන්සේ දේශනා කළා වූ චතුරාර්ය සත්‍ය ධර්මය තමන්ගේ සිත තුළ පිහිටුවාගෙන ඒ විදිහට කටයුතු කරන්න පුළුවන්කම ලැබුණොත් පින්වත්නි අපි බුදුන් දැක්ක හා සමානයි. එහෙම වුණොත් ඒ උන්වහන්සේ දේශනා කළ සසර දුක්ගිනි නිවාලන ධර්මය අපේ සංසාර දුක්ගිනිත් නිවාලන්නම හේතු වෙනවා. ඒ නිසා මේ ඇත්තන්ටද ඒ සංසාර දුක්ගිනි නිවාලීමට හේතු වන්නා වූ චතුරාර්ය සත්‍ය ධර්මය මේ ජීවිතය තුළදීම වහවහා අවබෝධ වේවා කියලා සාධන.